नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स इति विशो भगवा अरहं सम्मा सम्बुद्धो विद्याचरण सम्पन्न सुगतो लोकविदु अनुत्तरो पुरिस धम्म सारति सत्ता देव मनुस्सानं बुद्धो भगवति स्वाक्कातो भगवता धम्मो संदित्तिको अकालिको एहिपस्सिको ओपनयिको पञ्चन्तं वेदितम्बो विन्नुयिति सुपतिपन्नो भगवतो सावकसङ्गो उजुपतिपन्नो भगवतो सावकसङ्गो न्यायपतिपन्नो भगवतो सावकसङ्गो सामीचिपतिपन्नो भगवतो सावकसङ्गो यदिदं चत्वारि पुरिषयुगानि अट्टपुरिषपुङ्गला एष भगवतो सावकसङ्गो आउनेयो पाउनेयो दक्षिणेयो अञ्जलिकरणीयो अनुत्तरं पुण्यं केतं लोकं साति एवं मे सुतं एकं समयं भगवासावन्द्यं विहरति जेतवने अनाथपिण्डिकंसहारामे अथ को अन्यतरा देवता अभिकन्ताय रत्या अभिकन्तवन्ना केवलकम्पं येतवनं येन भगवतेनुपसङ्गमि उपसङ्गमि त्वा भगवन्तम् अभिवादयन् त्वा एकमन्तम् अट्टासि एकमन्तं टिताको सा देवता भगवन्तं गाताय आज्ञवासि बहुदेवा मनुष्य मङ्गलानि अचिन्तयो आकङ्कमानसत्तानं ब्रूहि मङ्गलमुत्तमसेवना च बालानं पण्डितानं च सेवना पूजा च पूजनीयानं एतं मङ्गलमुत्तमं पतिरोपदेशवासो च पुम्बे च कतपुण्यतामात् सम्मापनिधि च एतं मङ्गलमुत्तमम्
Chan cha simpang cha vinayo cha susikito subhasita cha yavacha etang mangala muttamang mata pitu upattanang putta darasa sangho anakula kammanta etam mangala muttamam danam cha dhamma chariya cha nyatakanam cha sangho anavajjani kammani etam mangala muttamam arati virati papa majjapana cha sanyamo appamada cha dhammesu etam mangala muttamam garavo cha vato cha santotte cha katam yuta kalena dhamma savanam etam mangala muttamam kanti cha sovacchasata samananam cha dassanam kalena dhamma sakaccha etam mangala muttamam tapo cha brahmacharya cha ariya sacchana dassanam nibbana sacchikiriya cha etam mangala muttamam puttassa loka dhammehi cittam yassana kampati asokam virajam kemam etam mangala muttamam etadisani kattvana sabbattama parajita sabbatta sattin gacchanti tam te sam mangala muttamam yāni dhūtāni samāgatāni bhummāni vāyāni vāntalikṃke sambheva bhūtā sumanā bhavantu atopi sakkaccha sunantu bhāsitaṃ tasmāhi bhūtāni sāmeta sabbhe mettaṃ karota manusiyā pajāya divāca rattō ca harantī balin tasmāhi ne rakkata appamattā yang kinci cittang idvahuranva sakge suvayang ratnam panitang nano samannatti tathagatena indampi buddhe ratnam panitang etena sacchena suvatti hotu kayaṃ virāgaṃ amataṃ panītaṃ yadaccha gyāsakya munī samāhito natena dhammena samatti kiñci indampi dhamme ratanam panītaṃ etena saccena suvatti hotu yam buddha setto parivarnai sucing samadhi manattari kanyamahu
සමාධිනාතේන සමෝන විඤ්ඤති ඉදම්පි ධම්මේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ පුංගලාට සතම් පසත්තා චත්තාරියේතානි යුගානි හොන්ති තේ දක්කිනෙයා සුගතස්ස සාවකා ඒතේ සුදින්නානි මහප්පලානි ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ සුප්පයුත්තා මනසාදල්හේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්ති පත්තා අමතං විගෛහ ලද්දා මුදා නිබ්බුතිං බුඤ්ජමානා ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යතින්ද කීලෝ පටවින් සිතෝසියා චතුම්බිවාතේ බියසම්පකම්පියෝ තතුූපමන්සප් පුරි සංවදාමි යෝවරිය සච්චානි අවිච්ච පස්සති ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු ඒ අරිය සච්චානි විභාවයන්ති ගම්බීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති බුසප්පමත්තා නතේ බවන්නට්ඨමං ආදියන්ති ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවಂತಿ සංඛාය දිට්ටි විති කිඤ්චිතංච සීලබ්බ තං වාපි අතත්ති කිඤ්චි චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිටානානි හබම්බෝ කාතුං ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කිංචාපි සෝකම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබම්බෝ සෝතස්ස පටිච්ඡාදාය අබම්බතාදිට්ට පදස්ස උත්තා ඉදම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු වනප්පගුම්වේ අතාපුස්සිතග්ගේ ගිම්හාන මාසේ පටමස්මිංගිම්හේ තතුූපමන්දම්ම වරන්න දේසයි නිබ්බානගාමින් පරමන්හිතාය ඉඳම්පි බුද්දේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ
අනුත්තරෝ ධම්ම වරන්න දේසයි ඉඳම්පි බුද්දේ රතනම් පනිතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කීනං පුරාණං නවන්නත්ති සම්බවං විරත්ත චිත්තායති කේබවස්මින් තේකීන බීජා අවිරුල්හිච්චන්දා නිම්බන්ති දීරායතායම්පදීපෝ ඉඳම්පි සංගේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්දං නමස්වාම සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්වාම සුවත්ති හෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්වාම සුවත්ති හෝතු කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙන්ච සංකෝ උජුච සුජුච සුවචෝ චස්ස මුදුවනතිමානි සංතුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලෝකවුත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේ සුවනනුගින්දෝ නච කුද්දං සමාචරේ කිංචියේන විඤ්ඤෝ පරේ උපවදෙයොං සුඛිනෝ බවන්තු සුඛිතත්තායේකේචි පාන භූතත්ති තසාවාතාවරාව අනවසේසාදීගාවායි මන්තාවා මජ්ජිමාරස්ස කානුකතුලාදිට්ටාව අවිදුරේ බූතවා සම්භවේසිවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තාන පරෝ පරං නිකබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංති ව්‍යාරෝසනා පටිග සංඥා නඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡේය මාතායතානි අංගුත්තං ආයුසා ඒකපුත්ත මනුරක්ඛේ එවං පි සබ්බ භූතේසු මානසං භාවයේ අපරිමාණං ච සම්බලෝකස්මින් මානසං භාවයේ
පරිමානං මුද්දං අදෝච තිරියං ච අසංගාදං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වාසයනෝ වායාවතස්ස විගතමින්දෝ ඒතං සති අදිට්ඨේය බ්‍රහ්මමේතං විහාරං ඉදමානුදිට්ඨිං ච අනුපගම්ම සීලවාදස්සනේන සම්පන්නෝ කාමේසු විනේය ගේදං නහි ජාතු ගබ්බසෙයං පුනරේති. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහින්දි මහගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සම්බන්තරාය නිවාරණ සමන්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ද්වන්තින්ස මහපුරිස ලක්කනානුභාවේන අචිත්‍යනුගංජන ලක්කනානුභාවේන අට්ටුත්තර සතමංගල ලක්කනානුභාවේන චම්බන්න රංසයානුභාවේන කේතුමාලානුභාවේන දසපාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දසපරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි ප්‍රඥානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන චේදානුභාවේන විද්‍යානුභාවේන බලානුභාවේන නිය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මක් කන්ධානුභාවේන නවලෝකෝත්තර ධම්මානුභාවේන අටංගික මග්ගානුභාවේන අට සමාපත්‍යානුභාවේන ජලවිඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්තය සරණානුභාවේන තුහිහං සම්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝම නස්සුපායාසා විනස්සන්තු සම්බ සංකප්පාතුහිහං සමිඤ්ඤන්තු දීඝායුකෝ හෝතු සතවස්ස ජීවේන සමංගිකෝ හෝතු සම්බදා ආකාශ පම්බත වන භූමි තටාක ගංගා මහා සමුන්ද ආරක්කක දේවතා සදා තුම් හේ අනුරක්කන්තු සම්බ බුද්ධානුභාවේන සම්බ ධම්මානුභාවේන සම්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක් කන්දානුභාවේන
පිටකත්තයානු භාවේන ජිනසාාව කහනු භාවේන සබ්බේතේ රෝගා සබ්බේතේ බයා සබ්බේතේ අන්තරායා සබ්බේතේ උපද්දවා සබ්බේතේ දුන්නිමිත්තා සබ්බේතේ අවමංගලා විනස්සන්තු ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ හෝතු සබ්බදා දුක්ක රෝග බයා වේරා සෝකා සබ්බේ උපද්දවා අනේකාන්තරායාපි විනස්සන්තු ච තේජසා ජය සිද්ධි ධනං ලාභං සුත්ති භාග්‍යං සුකම් බලං සිරි ආයු ච වන්නෝ ච භෝගං චුද්ධි ච යසවා සතවස්සා ච ආයෝ ච ජීව සිද්දී බවන්තු තේ ඒවම් මේ සුතං ඒකං සමයම් භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාත පිණ්ඩිකස්ස ආරාමේ තේන කෝපන සමයේන සුරියෝ දේවපුත්තෝ රාහුනා අසුරින්දේන ගහිතෝ හෝති අතකෝ සුරියෝ දේවපුත්තෝ භගවන්තං අනුස්සරමානෝ තායං වේලායං ඉමං ගාතං අබාසි නමෝතේ බුද්ද වීරත්තු විප්පමුත්තෝසි සම්බධී සම්බාද පටිපන්නෝස්මි තස්ස මේ සරණම් භවති අතකෝ භගවා සූරියං දේවපුත්තං අරබ්බ රාහුං අසුරින්දං ගාතාහි අජ්ජබාසි තථාගතං අරහන්තං සූරියෝ සරණං ගතෝ රාහු සූරියං පමුච්චස්සු බුද්ධා ලෝකානුකම්පකාති යෝ අන්ධකාරේ තමසි පබංකරෝ වේරෝචනෝ මණ්ඩලී උග්ගතේජෝ මාරාහෝ ගිලිචරං අන්තලික්කේ පජං මම රාහු පමුච්ච සූරියන්ති අතකෝ රාහු අසුරින්දෝ සූරියන් දේවපුත්තං මුච්චිත්වා තරමාන රූපෝ යේන වේපචිත්ති අසුරින්දෝ තේනුපසංකමි උපසංකමිත්වා සංවික්ගෝ ලෝම හට්ට ජාතෝ
ඒකමන්තං අට්ටාසි ඒකමන්තං ටිතංකෝරාහු අසුරින්දං චේපචිත්ති අසුරින්දෝ ගාථාය අජ්ජබාසි කින්නු සන්තරමානෝව රාහු සුරියං පමුච්චසි සංවිග්ගරූපෝවාගම්ම කින්නු බීතෝව තිට්ටසිද්ධි සත්තදාමේ ඵලේ මුත්දා ජීවන්තෝන සුකං ලබේ බුද්ධගාථාබිගීතෝම්හි නෝචේ මුච්චෙය සූරියන්ති බුද්ධානං ජීවිතස්ස නසක්කාකේන චියන්තරායෝ කාතුං බුද්ධානං චම්බන්නරන්සිනං නසක්කාකේන චියන්තරායෝ කාතුං බුද්ධානං ද්වන්තින්ස මහාපුරිස ලක්කනානං නසක්කාකේ නචියන්තරායෝ කාතුං බුද්ධානං අභිහට චතුන්නං පච්චයානං නසක්කාකේන චියන්තරායෝ කාතුං ඉමේ සංචතුන්නං අච්චරියානං නසක්කාකේන චියන්තරායෝ කාතුං ඒතේන සච්ච වංජේන අන්තරායෝ අසේන සතෝ මහරාදයෝ විනස්සන්තු ජය සිද්ධි බවන්තුතේ නමෝ තස් ස Oh.
Yeah.
भो Tathagata
Marenang pidokkhang appiyehi sampayogo dukkho piyehi vipayogo dukkho yang pichang nalabhate tang pidokkhang Sankhetten panchupadanakkhandha dukkha Idang kopan bhikkhave dukkha samudayam ariya saccham Yāyāṁ tannhā pūno bhavikā nāṁ de rāga sahagatā tātra tātra bhinaṁ dīne se Dedam Kama tanha bhava tanha vibhava tanha Idam kopan bhikkhave dukkha nirodham ariya saccham yo tassa eva tanha asesa viraga nirodho chago patinissago mutte analeyo idam kopana bhikkhave dukkha nirodhagamine patipada ariya saccham ayameva ariyo attangiko maggo seyate Sangma dittha sangma sankappo sangma vaccha sangma kammanto sangma jivo sangma vayamo sangma sati sangma sama Ariya saccham dime bhikkhave pubbe anenusote so dhamme so Udepadi jnanam, udepadi panya, udepadi vijja, udepadi aloko, udepadi Tang kopani dang dukkhang
පරියදාචං පරිඤ්ඤේයං දිමේ භික්ඛවේ බුබ්බේ ආනේනු සෝතේ සෝධං මේ චක්ඛුං උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යා උදපාදේ ආලෝකෝ මනිදං දුක්ඛං අරිය සත්‍යං පරිඤ්ඤාතං තිමේ භික්ඛවේ බුබ්බේ අනේනුසුතේ සෝධං චක්ඛුං උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යා උදපාදේ ආලෝකෝ සමුදයං අරිය සත්‍යං තිමේ භික්ඛවේ බුබ්බේ අනේනුසුතේ සෝධං මේ සෝ උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යා උදපාදේ ආලෝකෝ පණිදං දුක්ඛ සමුදයං අරිය සත්‍යං පාතබ්බං තිමේ භික්ඛවේ බුබ්බේ අනේනුසුතේ සෝධං උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යා උදපාදේ ආලෝකෝ පණිදං දුක්ඛ සමුදයං අරිය සත්‍යං පහිනං තිමේ භික්ඛවේ බුබ්බේ අනනුසුතේ සෝධං මේ සෝ චක්ඛුං උදපාදේ ඥානං උදපාදේ පඤ්ඤා උදපාදේ විද්‍යා උදපාදේ ආලෝකෝ උදපාදේ ඉදං දුක්ඛ නිරෝධං
පාරිය සච්චං තිමේ භික්ඛවේ බුබ්බේ අනනෝසුතේ සෝධං මේසු උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි තං කෝපනිදං දුක්ඛ නිරෝධං අරිය සත්‍යං සච්චිකාතබ්බං තිමේ භික්ඛවේ පුබ්බේ අනනුසුතේ සෝ ධම්මේසු උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි කෝපනිදං දුක්ඛ නිරෝධං අරිය සත්‍යං සච්චිකතං තිමේ භික්ඛවේ පුබ්බේ අනනුසුතේ සෝ ධම්මේසු උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ දුක්ඛ නිරෝධගාමිනී පටිපදාරිය වාචංති මේ භික්ඛවේ බුබ්බේ අනනුසුතේසු චක්ඛුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි තං කෝපනිදං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා අරිය සත්‍යං භාවේ තබ්බං තිමේ භික්ඛවේ පුබ්බේ අනනුසුතේ සෝ ධම්මේසු උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි තං කෝපනිදං දුක්ඛ නිරෝධගාමිනී පටිපදා අරිය සත්‍යං
බානිතං තිමේ භික්ඛවේ පුබ්බේ අනේනුසුතේ සෝධං චක්ඛුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විඤ්ඤා උදපාදි ආලෝකෝ උදපාදි යාව ච මේ භික්ඛවේ මේ සෝජාතෝසෝ අරිය සච්චේසෝ ඒවං තිපරිවට්ටං ද්වාදසකරං යථා භූතං ඥානදස්සනං නසෝවේ සෝද්ධං අහෝසි නේවතවහං භික්ඛවේ සදේවකේ ලෝකේ සමාරකේ සබ්‍රහ්මකේ සසමන බ්‍රහ්මනියා පජාය සදේව මනුසාය අනුත්තරං සම්මා සම්බෝධින් අභිසම්බුද්ධෝ පච්චඤ්ඤාසි යතෝ චක්ඛෝ මේ භික්ඛවේ මේ සෝචතෝසෝ ආරිය සච්චේසෝ පරිවට්ටං ද්වාදසකරං යථා භූතං ඥානදස්සනං සුවිසුද්ධං අහෝසි අතහං භික්ඛවේ සදේවකේ ලෝකේ සමාරකේ සබ්‍රහ්මකේ සසමන බ්‍රාහ්මනියා පජායේ සදේව මනුස්සාය අනුත්තරං සම්මා සම්බෝධින් අභිසම්බුද්ධෝ පච්චඤ්ඤාසින් ඥානං ච ඵලමේ දස්සනං උදපාදේ අකොප්පාමේ චේතෝ විමුත්තේ අයමං තිමාජාතේ නත්තේ දානේ පුනබ්බවෝතේ ඉදමවෝච භගවත්මනෝ පංචවග්ගියාභික්ඛෝ භගවතෝ භාසිතං අභිනන්දං ඉමස්මින් ච පනවෙයා කරනස්මින් භඤ්ඤමානේ ආයස්මතෝ කොණ්ඩං ඤස්ස විරජං විතමලං ධම්මචක්ඛුං උදපාදේ
yang kim che samudha dhammam sabbang tang nirodha dhammam te pavattite ca pana bhagavata dhamma cakke Bhūma Deva Sadda Manusa Vesum Etaṁ Bhagavata Varanasiyaṁ Ichipata Nimigadaye Anuttaraṁ Dhamma Chakkaṁ Pavati Itaṁ Appati Mattiyaṁ Samaneneva Brahmaneneva Deveneva Mareneva Brahmunava Kena Jiva Lokasmin te bhūmānaṁ devānaṁ saddhaṁ sutvā chātuṁ mahārājikā devā saddha manussā me sum etaṁ bhagavata varanasiyaṁ itipata nemigadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyaṁ samaneneva brahmaneneva deveneva maneneva brahmunava kena jivā Lokasmin te chātuṁ mahārājikānaṁ devānaṁ saddhaṁ sutvā tāvatiṁ sā devā saddha manussā ve etaṁ bhagavata varanasiyaṁ ichipata nimigadāye anuttaraṁ dhammacakkaṁ pavattitaṁ appativattiyaṁ samaneneva brahmaneneva deveneva mareneva brahmunava kena jivā lokasmin tāvatiṁ sānaṁ devānaṁ saddhaṁ sutvā yāmā devā saddha manussā ve etaṁ bhagavata varanasiyaṁ ichipata nimigadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyaṁ samaneneva brahmaneneva deveneva mareneva brahmunava kena jivā Lokasmin te yāmānaṁ devānaṁ saddhaṁ
sutva dusita de sadd manusare sum etam bhagavata varanati angiti patane migadaye anuttaram dhamma chakkam pavattitam appatimattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kele jiva lokasmin tosetanam devanam saddam sutva nimana rate de va saddamanussa bhagavata bharanatiyam isipatane migadaye anuttaram dhamma chakkam pavattitam appatimattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena chiva loka asmi nimana ratinam devanam saddam sutva parinimmita vasavattino deva sadd manussare sum etam bhagavata varanatiyam isipatane migadaye anuttaram dhamma chakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin paranimmita vasavattinam devanam saddam sutva brahma parisajya deva sadd manussame etam bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma chakkam pavattitam appadevattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin te brahma parisajjanam devanam saddam sutva brahma purohita deva sadd manussave sum
tang bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam palattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin ti brahma purohitanam devanam saddham sottva maha brahma deva saddha mano save etam bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna kena jiva lokasmin Mahabrahmanam devanam saddham sottva arittava deva saddha manussame etam bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin parittabhanam devanam saddham sottva appamana bha deva saddha manussame etam bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin appamana bhanam devanam saddham sottva abhasara deva saddha manussave bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena jiva lokasmin abhasaranam devanam saddham sottva paritta subha deva saddha manussame tam bhagavata varanasiyam isipatane migadaye anuttaram dhamma cakkam pavattitam appativattiyam samanena va brahmanena va devena va marena va brahmuna va kena
nechiva logasmi ti arita subhanang devanang saddang sotva appamana subha deva saddha manossa tang bhagavata bhāna ciyāṁ isi patane migadāye anuttaraṁ dhamma jaggaṁ pāddhitaṁ appativattiyaṁ samanenava brahmanenava devenava mārenava brahmunāva kena jiva lokasmin appamāna subhānaṁ devānaṁ saddhaṁ sutvā subhakiṁ nakādevā saddha manussāvesuṁ etaṁ bhagavata bharanatiyaṁ isi patane migadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyaṁ samanenava brahmanenava devenava mārenava brahmunava kena jiva lokasmi kānaṁ devānaṁ saddhaṁ sotvā veha phala devā saddha manussā vesuṁ etaṁ bhagavata bhāna-natiyāṁ isi patane migadāye anuttaraṁ dhamma-cakkaṁ pavattitaṁ appativattiyāṁ samanenava brahmanenava devenava mārenava brahmunāva kena jiva lokasmi ve appalanam devanam saddham sotva aviha deva saddha manussa ve sum etaṁ bhagavata bhāra-natiyāṁ isi patane migadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyāṁ samanenava brahmanenava devenava mārenava brahmunāva kena jiva lokasmi avihālaṁ devānaṁ saddhaṁ sutvā atappā devā saddha manussā vesuṁ etaṁ bhagavata bhāra-natiyāṁ isi patane migadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyāṁ samanenava brahmanenava devenava mārenava brahmunāva kena jiva lokasmi ti atappā devānaṁ saddhaṁ sutvā sudassā devā saddha manussā vesuṁ etaṁ bhagavata bhāra-natiyāṁ isi patane migadāye anuttaraṁ dhamma cakkaṁ pavattitaṁ appativattiyāṁ samanenava brahmanenava devenava mārenava brahmunāva kena jiva lokasmi
ති සුදස්සානං දේවානං සද්දං දුත්වා සුදස්සේ දේවා සද්ද මනුස්සමේසු භගවතා වාරාණසියං ඉසිපතනේ මිගදායේ අනුත්තරං ධම්මචක්ඛං පවත්තිතං අප්පදිවද්දං සමනේනවා බ්‍රාහ්මනේනවා දේවේනවා මාරේනවා බ්‍රහ්මුණවා කේන ජීවා ලෝකාත්මින් සුදස්සේනං දේවානං සද්දං සොත්වා අකනිඨකාදේවා සද්ද මනුස්සයෙසු ඒතං භගවතා වාරාණසියං ඉසිපතනේ මිගදායේ අනුත්තරං ධම්මචක්ඛං පවද්දිතං අප්පදිවද්දං සමනේන වා බ්‍රාහ්මණේන වා දේවේන වා මාරේන වා බ්‍රහ්මුණා වා කේන ජීවා ලෝකාත්මින් ති හතේන කනේන තේන මුහුත්තේන යාව බ්‍රහ්ම ලෝකාලද්දෝ අබ්බොග්ගං චි අයං ච දසදාති ලෝක ධාතු සංකං පි සම්පකං පි සම්පවේති අප්පමානෝ චෞලාරෝ භාසෝ ලෝකේ පාතුරෝ සි අතික්කම්ම දේවානං දේවානුභවන්ති අතකෝ භගවා උදානං උදානේසි අංඥාතිවත භෝකොන්ඩං යෝ අංඥාතිවත භෝකොන්ඩං යෝති ඉතිදං ආයත්මතෝ කොන්ඩං ඤස්ස අඤ්ඤා කොන්ඩං යොත්වේව නාමං අහෝ